කල් නෙවෙයි දැන් දෙන්නම්. මොනවද? දැන් දෙන්නම් අනේ. ඔබතුමාට සීතලද? ඔබතුමා වෙනුවෙන් දැන් පුදුම ඇහීමක් නේ මේ ගහන්නේ. ඔබතුමා නිතර අසති, අපි නිතර කියති. පසුගිය අවුරුදු 6ේම නොඅසති. දැන් අලුත් එන්ජින් එක සවි කරමින් තමුන්නාන්සේගේ අතේ පිළිතුර තියෙනවද? එහෙමයි පිළිතුර. මම ඉතින් ඔබතුමා ගමේ ඉන්න කාලෙත් එළියට දාලා තියෙනවනේ ගෙදරින්, මට ඕක ගානක් නෑ. රාජපක්ෂවරුන්ගෙන් ඕන දෙයක් විඳින්න මා කැමතියි. කීකරු උත්තර දෙමි. ප්‍රශ්නෙට අදාළ නෑ. මෙය 2008 වර්ෂයේදී සංවර්ධනය කරන ලද මාර්ගයකි. ඇහුන්නේ නෑ. ඔබ ENT surgeon කෙනෙක් ළඟට ගොස් කන සුද්ධ කරවාගෙන මැනවි. හරි කියන්නකෝ. මේ වර විතරයි කියන්නේ. මෙය 2008 දී ඇහුණයි සංවර්ධනය කරන ලද මාර්ගයකි. මේ මාර්ගය රම්මල සපුතන්ත්‍රි කන්ද මාර්ගය ලෙසද හඳුන්වයි. වැරදි ප්‍රශ්නෙට උත්තරේ දෙන්නේ. මම ඇහුවේ වල්ගම්මුල්ල ගැන. මොකද? එතුමා ළඟ ෆයිල් වැඩි. මොකද වෙලා තියෙන්නේ? බලන්න. ඔබතුමාගේ ප්‍රශ්න ඔක්කොම කොන්ක්‍රීට් නිසා මං හිතන්නේ වරදිනවා ඇති. පොඩ්ඩක් ඒකට. හරි හරි මං උත්තර දෙනවා. හරි. ඒ ගැන මං කනගාටු ප්‍රකාශ.